I would like to invite all guests, invitees, and community leaders are on their way and to this program today. Especially, I would like to welcome our guest from FHI 360 Indian Country Office, Dr. Partha Rai, and also Dr. Dayanath Ranatunga from FHI 360 Sri Lankan Country Office, and also President of Sarvodaya Shramadana Movement, Dr. Vinya Aryaratna, and also other representatives from Health Ministry and local governing bodies of Sri Lanka, Dr. Lahiru Kodituakku, Dr. Harini Amarasuriya, and Mr. Sampath from Colombo Municipal Council, and all Live TV team and all our invitees and who have come to this event today, and Sarvodaya EPIC project team, project manager Sasanka Dharmasena and her team. And this is the symbolic program of distributing hand washing stations, which is one project activity carried out through the EPIC project. So basically, this EPIC project is focused on enhancing health and well-being, especially in the COVID-19 context, which we are still experiencing in our country. And this project is funded by USAID and FHI 360 organizations, well-recognized international organizations who are working on this field. And the project is implemented and being implementing by Sarvodaya project team. Sarvodaya ආයතනයේ අධ්‍යක්ෂ විශේෂඥ වෛද්‍ය වින්‍ය ආරියරත්න මැතිතුමනි, ඒ වගේම අපේ ප්‍රධාන අමුත්තාවන ඉන්දියාවෙන් පැමිණි වෛද්‍යතුමනි, නාගරික මන්ත්‍රී ඇල්ෆ්‍රඩ් සම්පත් මැතිතුමා, ඇතුළු සියලුම සර්වෝදය නිලධාරි මදුල්ල, ඒ වගේම මගේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් සොරවීර මහත්මයා ඇතුළු සියලු දෙනාම, ඒ වගේම ප්‍රජාවේ නියෝජනය කරමින් අද මෙම අවස්ථාවට පැමිණි සියලු දෙනාගේම අවසරයි. එපික් ව්‍යාපෘතිය යටතේ විශේෂයෙන්ම කොවිඩ් ව්‍යාප්තියත් එක්ක ඒ ව්‍යාප්තිය පාලනය කිරීම අරමුණු කරගෙන පටන්ගත් මෙම ව්‍යාපෘතියේ ප්‍රධානතම කර්තව්‍ය ප්‍රධානතම කොටස සර්වෝදය ආයතනයේ විසින් ලබාගෙන ඒ කටයුතු සිදු කිරීම පිළිබඳව මම ඉතාමත්ම සන්තෝෂ වෙනවා. මොකද අපිට යමක් දැනෙන යමක් ප්‍රජාවට කරන්නට පුළුවන්. ඉතින් ඇත්තටම විශේෂඥ වෛද්‍යතුමනි, මම නගර සභාවට ආවේ මීට අවුරුදු 34කට ඉස්සෙල්ලා 1988. එතකොට අපිට තිබිච්ච අභියෝග ගොඩක් වෙනස්. විශේෂයෙන්ම අඩු ආදායම් ජනතාව, ඒ කාලේ හැඳුන්වන පැල්පත් වාසීන් විදියට. නමුත් ඒ සංකල්පය වෙනස් කරලා ස්ථිර නිවාස වලට අපි ගිහිල්ලා විශේෂයෙන්ම ජල සැපයීම සහ සනීප ආරක්ෂාව දියුණු කිරීම සඳහා විශාල වැඩ කොටසක් නාගරික ඉංජිනේරු දෙපාර්තමේන්තුවත් ඒ වගේම යුනිසෙෆ් ආයතනයත් එක්ක එකතු වෙලා ජන සෞඛ්‍ය දෙපාර්තමේන්තුව විසින් ඉටු කරනු ලැබුවා. එහි ප්‍රතිඵල අද අපි අත්විඳිනවා. නමුත් දැන් මේ වන විට ඒ තිබිච්ච ප්‍රජාව තුළ තිබෙන ප්‍රජා සංවර්ධනය සඳහා ඇති කරගත්තා වූ ප්‍රජා සංවර්ධන සමිති, ඒ වගේම අපේ සෞඛ්‍ය අධ්‍යාපන අංශය විසින් කරන ලද කර්තව්‍යයන් ඒ සියල්ල නවීකරණය කිරීමට අත්‍යවශ්‍ය වෙලා තියෙනවා. මොකද අද තියෙන්නේ එහෙම් පිටින්ම වෙනස් අභියෝගයන්. එතකොට මේ වන විට අඩු ආදායම් ජනාවාසවල ජීවත් වූ අය අපි vertical එහෙම නැත්නම් තිරස්ව ජීවත් වෙච්ච අය සිරස් ගොඩනැගිලි වලට කොටු වෙලා තිබෙනවා. එතකොට නමුත් ඒ පරිවර්තනයේ සිද්ධ වීමේදී ඒ ට්‍රාන්සිෂන් එක වෙනකොට ඒ අවශ්‍ය දැනුම සහ අපේ ආකල්ප වෙනස් වීම සිදු වුණාද කියලා අපිට ලොකු ගැටලුවක් තියෙනවා. ඉතින් ඒක නිසාම තමයි අපි අද දකින්නේ විශේෂම කොවිඩ් ව්‍යාප්තියේදී අපි දැක්කා ලැබුගින්නක් වගේ. කොවිඩ් ව්‍යාප්ත වෙනවා,
විශේෂයෙන්ම උතුරු කොළඹ මැද කොළඹ මේ නාගරික මේ හයි රයිසස් වල එහෙම නැත්නම් මේ ජනාවාසවල. එතකොට සිරස් ජනාවාසවල තිරස් ජනාවාසවල ඊටාම හෙමින් කොවිඩ් ව්‍යාප්ත වුණේ. නමුත් සිරස් අතර තියෙන ෆ්ලැට්ස් වල ඊටාම වේගයෙන් කොවිඩ් ව්‍යාප්ත වුණා. ඒතර මේ සඳහා ඊටාම හොඳ අධ්‍යයනයක් කළ යුතු කාර්යයක්. ඒ වගේම අපිට මේ ආකල්පමය සහ අපේ චර්යාමය වෙනසකුත් අවශ්‍ය වෙනවා. ඉතින් එතනදී මම දකිනවා විශේෂයෙන්ම කොවිඩ් ව්‍යාප්තිය තවමත් තර්ජනයක් කොවිඩ් තවමත් අප අතර තියෙනවා. ඒක අලුත් මුහුණුවරකින් ඔමික්‍රෝන් BA.5 හැටියට දැන් මේ වන විට වේගෙන් ව්‍යාප්ත වෙනවා. අපිට පුළුවන් වුණා කොළඹ නගරයේ විශේෂයෙන්ම මම ස්තුතිවන්ත වෙනවා මගේ රත්තරන් ටීම් එකට. අපිට පුළුවන් වුණා කොළඹ නගරය බේරගන්න. කොළඹ නගරය බේර ගැනීමත් එක්ක අපිට පුළුවන් වුණා කොළඹ වෙනත් මේ රටවල වගේ අපි දන්නවා වෙනත් රටවල ප්‍රධාන නගර තමයි කඩම් වැටුනේ කොවිඩ් ඉදිරියේ. ඉතින් නමුත් අපිට පුළුවන් වුණා අනිත් ප්‍රදේශවලටත් ඒක පැතිර යාම සෑහෙන දුරට පාලනය කරගන්න විශේෂයෙන්ම පළවෙනි සහ දෙවැනි රැල්ලේදී. ඉතින් මං හිතන්නේ මේ අත්සෝදා මේ අත්සේදීම් සඳහා මේ අවශ්‍ය කරන ඒ පහසුකම් ලබා දීමත් එය පුරුද්දක් හැටියට සිදු කිරීමත් අත්‍යවශ්‍ය වෙනවා. මොකද අපි දැක්ක කොවිඩ් කාල සීමාව තුළ අපි විසින් නැති කර ගන්නා ලද නතු කර ගන්නා ලද අලුත් කියන්න බෑ ඇත්තටම. නමුත් පරණ නමුත් අපි විසින් වැළඳගත් මේ ෆේස් මාස්ක් පැළඳීම ඒ වගේම අත්සබන්දා සේදීම තුලින් විශේෂයෙන්ම ආහාර දූෂණය මගින් ඒ වගේම ජල දූෂණය මගින් පැතිරෙන රෝග අපිට අවම වුණා. ඒ වගේම ශ්වසන මාර්ගය ආශ්‍රිත රෝග අවම වුණා. ඉතින් මේ සඳහා ඊටාම හොඳ දායකත්වයක් දෙමින් මේ එපික් ව්‍යාපෘතිය තුලින් මේ කරන්නා වූ සත්කාර්ය සාර්ථක වේවා. ඒ සඳහා වෛද්‍ය විඥාන රත්න මැතිතුමනි අපේ මගේ දෙපාර්තමේන්තුවේ දිය හැකි උපරිම සහයෝගය ලබා දෙන්නට පොරොන්දු වෙමින් මම මේ ව්‍යාපෘතිය සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරමින් මගේ වචන ස්වල්පය අවසන් කරනවා. ස්තුතියි. යම් යම් නිවාරණ කාර්යයන් සඳහා භෞතික පහසුකම් අවශ්‍යයි. ඒ කියන්නේ අපි ප්‍රධාන වශයෙන් මේ කොවිඩ් වසංගතයෙන් අපි ආරක්ෂා වෙන්න මේ මුවාවරණයක් පළඳින එක, ඒ වගේම අපි මේ දුරස්ථභාවය පවත්වාගෙන යන එක, අපි ශ්වසන ස්වස්ථතාවය පවත්වාගෙන යාම, ඒ වගේම අපි නිතර දෑත් සීදීමෙන් දෑත් පිරිසිදුව තබා ගැනීම මේ වගේ මූලික කාරණා ටිකක් පමණයි. නමුත් මේක අපි පෞද්ගලිකව කරන අතර ප්‍රජාව හැටියටත් සූදානම් වීමක් විය යුතුව තිබෙනවා. ඒක සාමූහික වගකීමක්. So in order to prevent us from getting COVID-19 infection, we have personal responsibility. We know the exact interventions that we need to do. We know what are the practices: keeping distance, wearing a mask, and also washing hands and respiratory etiquette. All these things we are practicing. But as a community, collectively, there are things that we need to do. We need to practice. For that, we need certain physical facilities also, because that reminds us it's not just that we are providing a facility to wash hands, but it gives you an idea that your surfaces can be contaminated, your hands can be contaminated, and we can give a message, and there is a message also there. So it's a constant reminder, and keep that in mind. There is this threat constantly. එතකොට මේ වගේ දේවල් අපි බලන්න ඕනේ මේ භෞතිකව මේ පහසුකම ලබා දීම පමණක්ම නෙවෙයි. එතන අපිට මතක් කරලා දෙනවා මේ තර්ජනය තාම තියෙනවා කියන එක. සහ මේක පණිවිඩයක්. පිරිසුදුකම ඊටාම වැදගත් අපේ ජීවිතේට. කොවිඩ් වලින් ආරක්ෂා වෙලා ඉන්න විතරක් නෙවෙයි. එතකොට මේ අත් හොදනකොට ඒක නඩත්තු කරන්න ඒකේ වතුර ටික අවශ්‍යයි. වතුර කළමනාකරණය කියන එක මේකේ වතුර ටික බැහැලා යන වතුර ටික හරියට දැම්මේ නැත්නම් මොකද වෙන්නේ? ඊට පස්සේ ඩෙන්ගු තර්ජනය එනවා. එතකොට ඒක සම්පූර්ණයෙන්ම කළමනාකරණය කරන එක, පිරිසිදු වතුර ටිකක් ලබා ගන්න එක සහ අප විතර වෙච්ච වතුර ටික හොඳට බැහැලා යන විදිහට හදන එක. එතකොට මේක පාවිච්චි කරලා අපිට සම්පූර්ණයෙන් මේ දරුවන්ටත් වැඩිහිටියන්ටත් අධ්‍යාපනයක් ලැබලා දෙන්න පුළුවන්. So we can also use this as a vehicle for education.
It's not just the water to wash the hands, but how do you manage the wastewater? If you don't manage the wastewater properly, then you will have the risk of dengue. And Dr. Lahiru is there. Sorry, I couldn't acknowledge the presence of Dr. Lahiru, who has also been helping us very extensively in strengthening this community capacity and designing modules and all that. So he's working 24 hours educating the public, and his unit, dengue unit, is so busy now because we are having I think this 6 months we have had the cases that we had the entire last year. I think by June 30th we have had more cases than what we had for 2021 entire year. එතකොට ගිය වසරේදී මේ හමු වෙච්ච මේ මම නිවැරදි නම් සියලුම මේ ඩෙන්ගු රෝගීන්ගේ සංඛ්‍යාවට වැඩි සංඛ්‍යාවක් මේ පහුගිය මාස 6 විතරක් අපිට මේ අපි දැකලා තියෙනවා ලංකාවේ වාර්තා වෙලා තියෙනවා. ඉතින් මේ වගේ තත්වයකදී අපි මේ හැම දෙයක් ගැනම සෞඛ්‍යය ගැන වෙනදාට වැඩිය සැලකිල්ලක් දක්වන්නට ඕන. අවසාන වශයෙන් අපි මේ වෙලාවේ විශේෂයෙන්ම ප්‍රජා වෛද්‍ය විශේෂඥ වෛද්‍යවරයෙක්ට මම කියන්නේ අපි මේ අපිට ලොකු පිරිවැයක් දරන්න වෙලා තියෙනවා සෞඛ්‍ය සේවාවට සහ ඒ වගේම පුද්ගලයන් හැටියට පවුල් හැටියට දැන් මේ ඖෂධවල මිල ඉතාම අධිකයි. එතකොට සාමාන්‍ය මේ රුධිර පරීක්ෂණයක් ගන්න ගියත් ඒක රජයටත් විශාල වියදමක් දරන්න වෙනවා. ඒ වගේම අපි පෞද්ගලිකව ගන්න ගියත් විශාල නිකම් සාමාන්‍ය රුධිර පරීක්ෂණයක් ෆුල් බ්ලඩ් කවුන්ට් එකක් ගන්න ගියත් මිල අධිකයි. ඉතින් ඒ නිසා මේ වෙලාවේ අපි සෞඛ්‍යය ගැන වෙනදට වැඩි අවධානයක් දෙන්න වෙනවමයි. ඒ මොකද අපේ ගෘහාර්ථිකයට ඒක ගොඩක් බලපානවා. So the final message I want to give is that we have to give priority to preventive health now, because the cost of drugs have also gone up and the hospitals are also having shortage of medicine. Even to get a blood test done you have to pay an exorbitant amount, and therefore we have to really looking at it from a economic perspective. Household expenditure needs to be also reduced. So by having these preventive practices and maintaining our health will also contribute to better economic survival. ඔබ සියලු දෙනාටම අද මේ අවස්ථාවට සහභාගී වීම පිළිබඳව සූතිවන්ත වෙමින් ඒ වගේම විශේෂයෙන්ම FHI 360 ආයතනයට සර්වෝදයත් සමග එකතු වෙලා මේ හවුල්කාරීත්වය ගොඩනැගීම පිළිබඳවත් ඒ වගේම මහනගර සභාවත් මෙතන නැති වුණත් වෛද්‍ය විජේමුනි මහත්මයා එතුමා එන්න දැන් පුළුවන් කියලා කිව්වා ටිකක් පරක් වෙලා, නමුත් ඒ වෙනකොට අපිට මේක අවසන් කරන්න තියෙන නිසා ඉතින් කොළඹ මහනගර සභාවටත් ඒ සෞඛ්‍ය කාර්ය මණ්ඩලවලටත් ඒ වගේම මේ සඳහා මූල්‍ය අනුග්‍රහය ලබා දෙන FHI ආයතනයට USAID ආයතනයේ සහ සෞඛ්‍ය අමාත්‍යාංශයටත් අපේ සර්වෝදය මූලස්ථානයේ කණ්ඩායමටත් මේ ව්‍යාපෘති කණ්ඩායමටත් ඒ වගේම ඉන්දුනිල් මහත්මයා ප්‍රදාන අපේ කොළඹ දිස්ත්‍රික් කණ්ඩායමටත් සූතිවන්ත වෙමින් මේ ප්‍රජාවේ තමන්ගේ මේ සෞඛ්‍ය නංවාලීම සඳහා කැප වෙලා ස්වේච්ඡාවෙන් වැඩ කරන අපේ ප්‍රජා නායකයන් සියලු දෙනාටම සූතිවන්ත වෙමින් මා නිහඬ වෙනවා. ඔබ සැමට ස්තුතියි. බබෙක් හම්බෙන්න අම්මා කෙනෙකුගේ නිරෝගීව බබා ආරම්භ දෙන්න පුළුවන් විදිහට උදව් කරන්න පුළුවන් කියලා අපිට හිතෙනවා නම් මම හිතනවා ඒක හදවතින් පොසත් මිනිසුන්ගේ ලක්ෂණයක්. ඉතින් ඒ හදවතින් පොසත් මිනිස්සු ගොඩක් එකතු කරන්න මේ සරෝදය ගත්ත ක්‍රියාමාර්ගය තමයි මම හිතන විදිහට මූලික වශයෙන් අපේ ආකර්ෂණය යෙදුනේ. ඉතින් අපි එකට කියනවා කමියුනිටි එන්ගේජ්මන්ට් කියලා. ඔක තමයි කියන්නේ මේක. අපි මේ ලොකු බර වචන වලින් කිව්වට කරන්නේ සමාජයේ වැඩ කරන මේ සමාජ වෙනුවෙන් වැඩ කරන්න කැමති මිනිස්සු ටිකක් එකතු කරගෙන මේ වැඩේ කරන් යන එක. ඉතින් ඒතකොට මම හිතනවා මූලික වශයෙන් මේකටත් වඩා මම කැමති වෙන්නේ සෝදය කියන සර්වෝදයේ ඉන්න සමාජිකාවෝ ස්වච්ඡයෙන් වැඩ කරන්න පුළුවන් කට්ටිය හොයාගෙන ගම් මට්ටමින් ඒ කරන්න යන කාර්යය ඊටාම ප්‍රශස්ත එකක්. ඒක මේ වෙනකොට නැවත වතාවක් සෞඛ්‍ය අමාත්‍යාංශේ පවාල් විශේෂ අවධානයට යොමු වෙලා තියෙනවා. අර කතාවක් තියෙනවා මොලේ පෑදෙන්න අපිට හයියෙන් ටොක්ක්ක් වැදෙන්න ඕන කියලා. දැන් අපිට ලොකුවට හයියෙන් ටොක්ක්ක් වැදලා තියෙන්නේ. මේක ඇතුලේ තියෙන සෞඛ්‍ය ප්‍රශ්න තියෙනවා, සමාජ ප්‍රශ්න තියෙනවා, දේශපාලන ප්‍රශ්න තියෙනවා, ආර්ථික ප්‍රශ්න තියෙනවා. නැත්te මොනවද කියලා හිතෙන තරමට දැන් අපේ සමාජය සංකීර්ණ වෙලා තියෙනවා. ඒතකොට ඒක ඇතුලේ නැවත වතාවක් අපි අපිට උදව් කරගන්න ඕන කියන මූලික තැනට අපි ඔක්කොම අවිලා තියෙනවා. ඒ නිසා මම හිතනවා මේ අපි මේ හදන සෝදය කමිටු කියන්නේ අපිට අපිවම අවශ්‍ය වෙන අපිවම උදව් කරගන්න වෙන්න පුළුවන් වෙන තත්ත්වයක්. ඒ නිසා මම හිතනවා මේක අපිට ඉතාම වැදගත් වෙයි කියලා. මේක දැන් ලොකු අවධානයක් සෞඛ්‍ය අමාත්‍යාංශයට අවිලා තියෙන කොහොමද මේ කණ්ඩායම් මේ කොවිඩ් වලට හදන මේ කණ්ඩායම් කොහොමද ඩෙන්ගු වලට පාවිච්චි කරන්නේ? කොහොමද බෝ නොවන රෝග මර්ධනය කරන්න පාවිච්චි කරන්නේ කියලා. ඒ නිසා මම හිතනවා මේක ලොකු ව්‍යාපෘතියක එක කොටසක්. දෙවෙනි කොටස අපි මේ ඒකේ එක කොටසක් විදිහට අපි කල්පනා කරා එක සුවෝදය කමිටුවකට මේන් 3ක් දීලා ඒගොල්ලෝගේ අපි දන්න ගොඩාක් තිබ්බන හොඳයි 5ක් 10ක් දෙන්න පුළුවන් නම් හොඳයි. නමුත් අපේ තියෙනවනේ යම්කිසි
මුදලක් අතේ ඒ මුදලට ගැලපෙන විදිහට එකකට තුනක් දීලා මේක වඩා ගැලපෙන තැන පාවිච්චි කරන්න. ඒක එතන හයි කරන්න ඕන කියලා. ඉතින් මම හිතනවා ඒකට ඒකේ නායකත්වය ගන්න ඕන මේ නායකයෝ. අනික මේක ඒත් එක්කම අපි දැකලා තියෙන දේ තමයි පහුගිය දවස්වල හැමතැනම දැන් සිංක් තියෙනවා. සිංක් වල වතුර නැහැ. වතුර ටික හරියට ගලාගෙන යන්න ක්‍රමයක් නැහැ. අත හොදනකොට ගන්න සබන් කෑල්ලක් නැහැ. ඉතින් මම හිතනවා ඒවා නැවත වතාවක් මේ ප්‍රජාව ඉන්න අපේ නායිකාව මේක බාර ගන්න ඕන කියලා. ඉතින් ඊට අමතරව අපිට එකක් පෙන්නලා තියෙනවා. දැන් අපිට සෞඛ්‍ය ගැන දැන් අපි කවුරුත් දන්නවනේ දැන් රෝහලට ගියන් පස්සේ භාගයක් පරීක්ෂණ කරන්නේ නැහැ. ඒ පරීක්ෂණ සමහර දේවල් පුජ්‍යලික අංශයට ගියත් කරගන්න බෑ. බෙහෙත් හිගයි. ඉතින් ඒතකොට අපි විශේෂඥ වෛද්‍යතුමා කිව්ව එකම තමයි මම අපව කරන්න යන්නේ. මේක ගත්තොත් එම හෙල්ත් ඉකොනොමික්ස් පැත්තෙන් සෞඛ්‍යයේ තියෙන ආර්ථික විද්‍යාත්මක පැත්තෙන් ගත්තොත් අපිට මේක ලොකු සේවයක් දෙනවා. අත්‍තරම ගත්තොත් දැන් කලින් තරම් OPD වලට මේ මාස්ක් එක දාන හින්දා අත හොදන නිසා අර හෙම්බිරිස්සාව හැදිලා මම කියන්නේ ශ්වසන ආබාධ වලින් එන කට්ටිය බඩ අමාරු වලින් එන කට්ටියක විශාල අඩුවීමක් තියෙනවා. ඒ නිසා මම හිතනවා මේක කාලීන අවශ්‍යතාවයක් කියලා අඩුම තරමේ මිනිස්සුන්ට මේ දැනෙන පීඩනය යම් තරම් ප්‍රමාණයට අඩු කරන්න ඕන. ඉතින් මම මේ ව්‍යාපෘතිය සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන්ම අපි බලමු තව ඉස්සරහට මේකෙන් පස්සේ මේ වාගේ අලුත් වැඩ අලුත් මම කියන්නේ පාර්ශව කරුවොත් එක්කලා ඉස්සරහට කරගෙන යන්නේ කොහොමද කියන එක ගැනත් අපි සංවිධානයක් විදිහට ගොඩක් සැලකිලිමත් වෙනවා. First of all, let me congratulate FHI 360, USAID, and all the partners, including the main partner, I think, Sarvoja Srimadana movement, for the entire concept of this community empowerment. I see this as a community empowerment program, not just preventing COVID-19 and other infectious diseases. So let me congratulate all of you for the implementation and successful implementation of this program. සුබෝදෑසනක් සියලුම දෙනාට මේ අවස්ථාවට සහභාගී වෙලා ඉන්න. මම හිතන්නේ අපි දැනටමත් ජීවත් වෙන්නේ බොහොම අවිනිශ්චිත කාලයක. එතකොට විවිධාකාර වූ ආපදාවන් අපි අභිමුව තියෙනවා. ඒක එක ආපදාවක් විතරක් නෙමෙයි. අපි හුඟක් වෙලාවට හිතනවා අපි ජීවත් වෙන්නේ මේ COVID-19 වසංගතයත් එක්ක. නැත්නම් අපි ජීවත් වෙන්නේ ආහාර සුරක්ෂිතතාවය අහිමි වෙච්ච කාලෙක. හැබැයි මේ පවතින කාලය අපි ඒ හිතනවට වඩා බොහොම වෙනස් කාලයක්. අපි ජීවත් වෙන්නේ ඇත්තටම බහුවිධ ආපදාවන් තියෙන කාලයක් එක්ක. පැත්තකින් COVID-19 වසංගතය තවමත් ක්‍රියාත්මක වෙනවා. ආහාර සුරක්ෂිතතාවය පිළිබඳ බරපතල ගැටලුවක් තියෙනවා. ඩෙන්ගු වගේ බෝවෙන රෝග ඉතා ශීඝ්‍රයෙන් පැතිරීගෙන යනවා. ඒ වගේම අපි කාටවත් නොදැනී අපේ ජීවන රටාවට වෙලා තියෙන වෙනස්කම් නිසා අපිට ඇති වෙලා තියෙන පීඩනයෙන් හින්දා අපේ මානසික ගැටලු වල වර්ධනයක් සිද්ධ වෙලා තියෙනවා. ඒකට අපි මේ ජීවත් වෙන්නේ බහුවිධ ආපදා සමයක. EPIC project and activities carried out by that are mainly focused on COVID prevention and enhancing health and well-being of communities. Throughout few months, we have been engaging many community-based activities through this project. As the donors of this project, USAID and FHI 360, both regional and Sri Lankan team, have been given us tremendous help for these activities. And also our president, Lanka Jayatika Sarvodaya Shramadana Sangame, Dr. Vinya Ariyaratne, and Minister of Health, and Sarvodaya EPIC project staff members, their cooperation and dedication in this regard is much appreciated. Most importantly, we really appreciate dedication of all community leaders and community members who are involved with these activities. Through last few months, we are involved in implementing this EPIC project in 3 districts located in Colombo, Kalutara and Gampaha. Already we have completed project activities of EPIC project successfully so far, and distribution and installation of hand washing station is a one project activity carried out by the EPIC project. Today, you all have witnessed the symbolic initiative of distributing hand washing stations.
We are willing to work across the country also in future to promote health and well-being of our communities. Herewith, I would like to thank all the guests, invitees, community members, and all who are present in here today for dedicating their valuable time for this program. මේ අවස්ථාවේ ඩෙන්ගු කොවිඩ් වසංගතයත් එක්ක මෙම සිංක් බෙදා දීම සර්වෝදයත් USA ආයතනයත් එක්ක මෙම කරන වැඩසටහන බොහොමත්ම හොඳයි ප්‍රජාවට හැමතැනම දැන් ඩෙන්ගුත් තියෙනවා කොවිඩුත් තියෙනවා එම නිසා මෙම ව්‍යාපෘතය ගමින් ගමට ගොස් කොළඹ ගම්පහ කළුතර දිස්ත්‍රික්ක වලට දෙකටම ව්‍යාප්ත වෙනවා නම් වඩාත්ම හොඳයි ගමේ ප්‍රජාවත් එක්ක වැඩ කිරීමේදී අපට මේ ගොඩ මාගුම අවස්ථාවක් මේ ලබා දීම එම නිසා පොදු ස්ථානවල මෙම සවිකිරීමත් මේ සර්වෝදයටත් මෙම සියලුම ආයතන වලටත් ස්තුතිවන්ත වෙනවා සුබ උදෑසනක් සියලු දෙනාටම අද අපේ වැඩසටහනක් විදියට Ministry of Health එකේ USAID EPICS සර්වෝදය ආයතනය විසින් කෙරෙන මේ සිංක් බෙදා දීමේ වැඩසටහන ගැන අපි ස්තුතිවන්ත වෙනවා මේ සර්වෝදය ආයතනයට මෙම වැඩසටහනෙන් අපිට මේ අපේ අවට පරිසරයට දෙන්න තියෙන හොඳම අදහස නම් අපි මේ දැන් මේ මෑතකදී ඉඳලා අපිට ප්‍රශ්න ටිකක් තියෙනවා. ඒ කියන්නේ සෞඛ්‍ය ප්‍රශ්න, ඩෙන්ගු ඒ වගේ දේවල් වලින් නිවැරදිව අත්සෝදා ගැනීම සම්බන්ධව මෙම වැඩසටහනෙන් අපිට මේ සිංක් ටික ලබා දෙන සර්වෝදය EPICS ආයතනය, USAID ආයතනය ඒ වගේ මිනිස්ට්‍රි එකෙන් කරන මෙම වැඩසටහන නිසා ඉදිරි පරපුරට නිවැරදි සෞඛ්‍ය සම්පන්න ජීවිතයක් ගත කර ගැනීමට අපිට උපකාරී වෙන බැවින් මම ආයතන සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා.